තියෙන්නේ ශක්ෂුකා දන්නා හදාගත්ත පිටි එකක්. මේ තියෙන්නේ ආට පිටි. ආට පිටි ලුණු ඉදලා පිටි එක අනලා පැය පහක් විතර තියන්න ඕන. මම ඊරෑ තමයි යන්නේ. දැන් මම මේ මේකෙන් ශක්ෂුකා හදන්න යන්නේ. පැය පහකට නම් වැඩි. ඊට පැය පහක් විතර තිබ්බම ඇති. මොකද එතකොටම පිටි එක ලස්සනට ඇනිලා එන්නේ. මේ නැත්තම් කැට කැට වගේ හිටිනවා. දැන් කැට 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 වගේ නැහැ. පිටි එක. එතකොට මේ තියෙන්නේ ලුණු. ලුණු පොඩියට කොටුවට කපලා හන් තිනවා. අපි බලමු දැන් මේ පිටි ගණන් ගන්න ඕන. මේ රොටි වලට වගේ කිව්වට මේ නිකන් සමේ ආට පිටි නිසා තමයි මේ විදිහට ඇදෙන්නේ. මේ දිය වතුර වැඩියෙන් දාන්නත් හොඳ නැහැ, අඩුවෙන් දාන්නත් හොඳ නැහැ. මෙන්න මේ ආකාරයෙන් තමයි පිටි එක දිහින්න ඕනේ. අපි බලමු. මම දැන් පැටියක් ලිපේ තියලා තියෙන සක්ෂුක එක හදන්න ඉස්සරහ හදා ගන්නවා. මේ තැටි රත් වෙන නිසා රොටි පුච්ච ගන්න තැටි රත් වෙනවා. දැන් මම මේක ගින්දර අඩු කරලා තියනවා. ඔන්න දැන් මේ කොබස් එක එක පැත්තක් පිච්චිලා මේක දැන් අනිත් පැත්ත හරවන්න ඕන. මේක තනියම කරන්න බොහොම වැඩක් නෙවෙයි. ඒ නිසා අනිත් පැත්ත හරවලා ඔන්න මේ කොබස් එක අනිත් පැත්ත හැරෙවා. කොබස් මේක පිච්චිලා ඉවර කරලා මේ පොඩි පොඩි කෑලි වල කඩන්න ඕනේ. කොබස් එක හොලාලි පැත්තත් පිච්චිලා ඒක කරනවා. දැන් මේක පොඩි කෑලි වලට කඩා ගන්න ඕනේ. මෙන්න රොටි ටික පොඩියට කඩා ගන්න. උණු උණුවීම තමයි කඩන්න ඕනේ. ලුණු ටිකත් එකතු කරා. ඊට පස්සේ මේ එළවලු තෙල් ටිකක් දානවා. හැම එකටම තෙල් දානවා කියලා කියන්න බැරි. මේගොල්ලෝ කන්නේ එහෙම තමයි. දැන් මේක හැදින් කලවම් කරනවා. ඔන්න හදලා ඉවරයි. මේ උදේ කෑමට තමයි යන මේක හදන්නේ. තේ කෝපි එක බොල්ඩක් හදමු. මේක නම් ශක්ෂුප්ප. එහෙනම් මං ගිහින් එන්න. ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. ඔස්සක් නෑ. අල්ල දෙයියන්ගේ පිටේ පරිස්සමෙන් ඉන්නේ.